අපි අන්බොක්ස් කරන්න ගෙනලා තියෙන මෙන්න මේ AirPods Pro second generation එක. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු මේකේ තියෙන ෆීචර්ස්. ඉස්සෙල්ලාම ගයිස් අපි බොක්ස් එකේ ඉස්සරහා පැත්ත බැලුවොත් එහෙම මෙන්න මේ වගේ earbuds දෙකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි උඩ පැත්ත බැලුවොත් එහෙම AirPods Pro කියලා සඳහන් කරලා තියෙනවා. මෙතන අපි Apple logo එක ගහලා තියෙනවා. මේ පැත්තේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. මේ පැත්තෙත් අපිට Apple logo එක සඳහන් කරලා තියෙනවා. පිටිපස්සෙත් අපිට පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දීලා තියෙනවා. AirPods Pro, AirPods Pro second generation වගේ ඒවා සඳහන් කරලා තියෙනවා. අපි බොක්ස් එක ඕපන් කරගත්තොත් මෙන්න මේ විදිහට ඕපන් කරගමු අපි. ඉස්සෙල්ලාම අපිට යූසර් මැනුවල් එක දීලා තියෙනවා. අපි ඉස්සරහින් සඳහන් කරලා තියෙනවා designing by Apple in California කියලා. ගත්තොත් එහෙම මෙතනත් අපිට සඳහන් කරලා තියෙන්නේ AirPods Pro කියලා. ඉතින් අපි Bluetooth වලට කනෙක්ට් කරන ආකාරය තමයි මෙතනින් කියලා තියෙන්නේ. අපි ඉයර්බඩ් එක අපි අතට ගත්තොත් මෙන්න මේ විදිහට පොඩි ස්ටිකර් එකක් සඳහන් මේ ගහලා තියෙනවා ආරක්ෂාවට. ඒක දිග අරගමු. මාරම ලුක් එකක් තියෙනවා ගයිස් ෆිනිෂ් එක. වටේට කර්ව් වෙලා අතට පට්ටම සැහැල්ලුවක් තියෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ උඩින් තියෙන අයින් කරොත් එහෙම චාජින් කේබලේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ සිලිකන් ටිප්ස් වගයක් අපිට මෙන්න මේගොල්ලෝ මෙන්න මේ සැරේ දීලා තියෙනවා. අපි මේ පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපි චාජින් කේබලේ දිග ඇරියොත් එහෙම මේ ගයිස් හම්බෙන්නේ ටයිප් C port එකක් සහ ලයිට්නිං පෝට් එකක්. මේක USB port එකක් එන්නේ නැහැ. ඉතින් අපි මේක එළියට ගත්තොත් එහෙම එහෙනම් ගයිස් අද වීඩියෝ එකෙන් සමුගන්නවා.